මං බෙහෙවින් සතුට වෙනවා මේ දේශනාවට මට ආරාධනා කිරීම සම්බන්ධයෙන් මං කැමති මගේ දේශනාව මාතෘකා කීපයක් යටතේ ඉදිරියට කරගෙන යන්න අපි මේ ජීවත් වෙන්නේ මනුෂ්‍යත්වයේ ගිලිහුණු සමාජ ක්‍රමයක මනුෂ්‍යත්වයේ වේශේ තිරිසනුන් ජීවත් වෙන සමාජ ක්‍රමයක මේ විසකුරු සමාජ ක්‍රමය ගැන නොඑක් පැතිකඩින් කතා කරන්න මම බොහොම කැමතියි අන්න ඒ නිසා මම ඔබලගේ මලානික හදවත් ප්‍රකෘති තත්ත්වයට ගන්න මේ සමාජ ක්‍රමය ගැන යමක් අවබෝධ කරගන්න පුළුවන් ක්‍රමයට දේශනය ආරම්භ කරන්නයි සූදානම් වෙන්නේ संस्कृतिय අපේ ගෙදර පාපිස්සට අපි අටගෙන ඇයිද මිනිසුන්ට මෙහෙම වෙලා තියෙන්නේ? තමන්ගේ හිතට ඇතුල් වෙන හැඟීම් පාලනය කරගන්න විදිහක් නැහැ. පාලනය කරගන්න ශක්තියක් නැහැ. හැම මිනිසෙක් තුළම තමන්ට ආවිනික වූ දුර්වලතාවයක් තියෙනවා. දුර්වලතාවයක් තියෙනවා.
මේ හැම නොමනා ක්‍රියාවකටම මුල නූගත් සමාජය. ලෝකය සුන්දර වෙන්න නම් බුද්ධිමතුන් බිහිවිය යුතුයි. බුද්ධිමතුන් බිහිවිය යුතුයි. මනුස්සේ කුණාම තමන් තමන්ට අවංක විය යුතුයි. තවත් මනුස්සේක රවට්ටන්න එපා. තමන් පිළිපදින ධර්මතාවයට අනුව ජීවත් විය යුතුයි. තමන්ගේ ඇතුළේ ඉන්න මනුස්සයා යකෙක් කරගන්න ඕනෙ වෙන එකම එක නරුම සිතුවිල්ලක් විතරයි. කවදාවත් හැඟීම් වලට වහල් වෙන්න එපා. තමන්ගේ වල තමන් කපා ගන්න එපා. අන්න ඒ නිසා තමන්ගේ හිතට සතුටු විය හැකි විදිහට වැඩ කරන්න.
එහෙමනම්